Hey guys, තවත් අලුත් වීඩියෝ එකක් අරන් ඇවිල්ලා තියෙනවා. කොහොමද YouTube වීඩියෝ එකක් වගේ background YouTube app එක close කරලා play කරන්න කියලා. ඉතින් මේක ඔයාලට මොකක් හරි YouTube එකේ song එකක් අහන ගමන් වෙන phone එකේ වැඩක් කරද්දී ඔයාලට මේක use කරගන්න පුළුවන්. ඉතින් මේ feature එක Google Pixel වගේ phones වල නම් directly මේගොල්ලෝ එද්දිම අරන් ඇවිල්ලා තියෙනවා. ඔයාලට පුළුවන් Google Pixel phone එක නම් YouTube එකේ ඉඳලා මොකක් හරි වීඩියෝ play වෙද්දී ඒකෙන් back වුණත් ඒ වීඩියෝ එක notification bar එකේ play වෙනවා. ඉතින් අනිත් Android phone වල නම් මේ feature එක එන්නේ නැහැ. ඉතින් අය මේක කොහොමද use කරන්න කියලා අද වීඩියෝ එකෙන් අරන් ඇවිල්ලා තියෙන්නේ. ඉතින් මේක දන්නේ නැති කෙනෙක් තව මේක ඕනි කියලා හිතන කෙනෙක් ඉන්නවනේ එයාට බලන්න share කරන්න මේ වීඩියෝ එක. එහෙනම් අපි බලමු කොහොමද මේ වැඩේ කරන්න කියලා ඊළඟ වීඩියෝ ක්ලිප් එකෙන්. ඉතින් මේකට අපි මුලින්ම අපේ YouTube app එක disable කරන් ඉන්න ඕනේ. ඉතින් අපි බලමු කොහොමද අපේ YouTube app එක disable කරගන්න කියලා මුලින්ම. ඒකට අපි යන්න ඕනේ අපේ YouTube icon එක තියෙන තැනට ගිහලා YouTube icon එක උඩ මේ විදිහට ක්ලික් කරන් ඉද්දි app info වලට යන්න පුළුවන් වෙනවා අපිට. නැත්නම් අර settings වලට ගිහිල්ලා ඒකෙන් app info වලට apps වලට අවිල්ලා ඒකෙන් YouTube වලට ගිහිල්ලා මේ විදිහට YouTube app එකේ info එකට එන්න පුළුවන්. ඉතින් කොහොම හරි මේ විදිහට app info වලට ආවට පස්සේ මෙතන තියෙනවා disable කියලා option එක. ඔය ඒකට ක්ලික් කරන්න. මේ විදිහට ක්ලික් කරලා app එක disable කරලා දාන්න. ඊට පස්සේ ආය යන්න ඕනේ වගේ Google Chrome browser එකට. ඉතින් මේ විදිහට Google Chrome browser එකට ඇවිල්ලා ඔයා මෙතන search කරගන්න ඕනේ Google Chrome browser එකේ youtube.com කියලා. ඉතින් මේ විදිහට YouTube එක load වෙද්දී ඔයා Google browser එකේ desktop site mode එක open කරලා ඒක enter දෙන්න. ඉතින් මේ විදිහට Google Chrome එකේ desktop mode එකෙන් YouTube වීඩියෝ එකක් open කරාට පස්සේ ඔයාලට මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් ඔය බලමු මේකෙන් back වෙලා මේ වීඩියෝ එක play වෙයිද කියලා තවත්. මෙන්න මේ විදිහට මම YouTube එකෙන් back වුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන notification bar එකක් පෙන්නනවා. ඔයාලට වීඩියෝ එක play වෙනවා මෙතන. මෙහෙම අපිට ඒක නවත්ත ගන්න පුළුවන්. නැත්නම් ආයෙ මෙතනින්ම අපිට ඒක control කරගන්න පුළුවන්. ඉතින් මේකේ sounds ටික ඔයාලට අහන්න පුළුවන් වෙනවා. hand free එකක් කරේ hand free නැතත් ඔයාලට මේක අහන්න පුළුවන්. ඉතින් try කරලා බලන්න මේ ක්‍රමේ. ඉතින් මේක හරියනවා මම කරලා පෙන්නුවා වගේම. හොඳයි අපි ඊළඟට බලමු අපව කොහොමද අපේ YouTube app එක enable කරගන්නේ කියලා. ඒකට අපි යන්න ඕනේ settings වලට phone එකේ. මුලින්ම අපි දැන් play වෙන වීඩියෝ එක stop කරගමු. ඉතින් මේ විදිහට settings වලට ආවට පස්සේ ඔයාලට පුළුවන් මෙහෙම apps and notification වලට යන්න. ඉතින් phone එකෙන් phone එකට මේක වෙනස් වෙනවා පොඩ්ඩක්. ඉතින් කොහොම හරි ඔයගොල්ලෝ apps වලට ගිහිල්ලා මෙතන තියෙන ඔයගොල්ලෝ see all apps කියන option එකට යන්න. ඉතින් ඔයාලට පල්ලෙහාටම වගේ අද ඔයාලට පුළුවන් බලා ගන්න මෙන්න මේ විදිහට YouTube කියන software එක ඇහිලා තියෙනවා phone එකේ. ඉතින් එතෙන්ට ගිහලා මෙන්න මේ විදිහට enable කරගන්න. ඉතින් මෙන්න මේ විදිහට තමයි YouTube වීඩියෝ එකක් background එකේ play කරන්නේ ඔයා වෙන වැඩක් කර ඉද්දී උනත්. ඉතින් මේක තවත් ඔයාගේ යාළුවෙක්ට ඕන මේ කියලා හිතෙනවා නම් එයාට බලන්න මේ වීඩියෝ එක share කරන්න. එහෙනම් channel එක subscribe කරලා තියාගන්න මේ වගේ තවත් වීඩියෝත් බලන්න. තවත් වීඩියෝ එකකින් අපි ආයෙත් ඉක්මනට හම්බෙමු.